සුබ උදෑසනක්. මම පුංචි ෆීචර් එකක් ඇඩ් කරා PowerPoint presentation එකට. ප්‍රසන්ටේෂන් එක යනකොට මේ වගේ දකුණු ඉහළ කෙළවරේ වෙලාව පෙන්නනවා. එතකොට මේ වෙලාව පෙන්නන එක මේ මම ක්ලික් කරාම ඇත්තටම පෙන්නන්නේ ස්ලයිඩ් එකට ගියාම දැන් ඒක මගේ ස්ලයිඩ් ෂෝ එකනේ මම මෙතන ගිහින් ක්ලික් කරපුවාම පටන් ගන්නකොටම දැන් 52 43 ඒ කියන්නේ මං 57යි 43 දී මං නවත්තන්න ඕන කියන එක ඔළුවට මට ගන්න පුළුවන්. ඒ අනුව වෙලාව බල බල යන්න පුළුවන්. හැම ස්ලයිඩ් එකෙම මේක දාලා තියෙනවා. හැබැයි මං ගිහිල්ලා මෙහෙම ක්ලික් කරනවා. ක්ලික් කරන එක පරක්කු වුණාට යන පවතින වෙලාව තමයි පෙන්නන්නේ. එතකොට මං විනාඩියක් දෙකක් ක්ලික් කරන්න පමා වුණා වුණත් මේකේ වෙලාව යනවා. ඒක හින්දා ඒ කන්ටිනියුස්ලි වෙලාව මේක යනවා. අර ඔටෝමැටිකලි වෙලාව පෙන්නන්නේ නෑ ස්ලයිඩ් එකෙන් ස්ලයිඩ් එකට ගියාම. මං ක්ලික් කරලා යන එකයි කරන්නේ. ඒ ගැනත් පොඩ්ඩක් අවධානය යොමු කරන්න. මට හිතෙනවා එතකොට විනාඩි 5ක් ඇතුළත අර වෙලාව ටයිම් මැනේජ්මන්ට් එක කරගන්න මේක පහසුවක් වෙයි කියලා.